දුවේ පුතේ මේ වෙනකොට ඔයාලා වචන උච්චාරණය කිරීමේ පාඩම් මාලාවේ ටීචර් කියලා දුන්න කොටස් ටික ප්‍රැක්ටිස් වෙලා ඇති. දැන් අද අපිට තියෙන්නේ vowel I වල තියෙන සියලුම ශබ්ද ටික හඳුනා ගන්න. හරි පුතේ අපි බලමු. හරි දුවේ පුතේ අපි දැන් බලමු I අකුරේ තියෙන ශබ්ද ටික මොනවාද කියලා. vowel I අකුර එකතු වුණාම මෙන්න බලන්න ඉස්සෙල්ලාම ටීචර් පුතාලාට පෙන්නලා තියෙන්නේ I අකුරේ I කියන සවුන්ඩ් එක එනවා. බලමු අපි. I double L ill bin bin dig dig fit his ink ink king wind zip දෙවනුව ටීචර් පෙන්නලා තියෙනවා පුතාලට I අකුරේ ශබ්දය හැදෙනකොට මෙන්න මේ විදිහේ වචනවලදී කොහොමද හඬ ගන්නෙ. මෙතන තියෙනවා කොන්සනන්ට් එකක් ඊළඟට I අකුර තියෙනවා ආයෙත් තියෙනවා කොන්සනන්ට් අකුරක් ආයෙත් තියෙනවා E අකුරක්. දැන් ඔන්න අපි මේකේ මෙන්න මෙතන හඬ හැදෙනවා I කියලා මෙතන හඬ හැදෙනවා E කියලා. මේක E කියලා හැදෙනවා. බලමු අපි වචන ටිකකට දාලා එතකොට තමයි පුතාලට මේක තේරෙන්නේ. BIKE මේකේ හඬ හැදෙනවා bike මේක bike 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 DIVE දැන් මේ හඬත් එක්ක බලනකොට dive five hive life time nine පුතාලට එක දෙයක් කියන්න ඕනේ දැන් මේ වගේ නමක් ගමක් නෙවෙයි නම් මෙන්න මේ අවසාන E අකුරේ හඬ ගන්නෙ නෑ අකුර තියෙනවා පුතේ මේකේ හඬ ගන්නෙ නෑ අකුර තියෙනවා vowel එක තියෙනවා මේක අවසාන අකුර E අකුර හඬ ගන්නෙ නෑ මෙන්න මෙයා හල් ශබ්දෙන් ශබ්ද කරනවා ඒකයි මෙතන bike dive මෙතනින් හඬ නතර වෙනවා අකුර තියෙනවා vowel එක තියෙනවා හඬ ගන්නෙ නෑ five hive life time nine rice site kite kite wine wife knife මේක K ශබ්ද කරන්නේ K හඬ ගන්නෙ නෑ අකුර තියෙනවා අපි මේක ශබ්ද කරන්නේ knife කියලා අපි දන්නවා පිහිය KNIF මේක කයන්නේ හඬ ගන්නෙ නෑ ශබ්ද කරන්නේ knife right ඔන්න ඒක අපිට ගොඩක් තැන්වල හම්බ වෙනවානේ අවසානට E අකුර තියෙනවා ඒ වුණාට ඒකේ හඬ ගන්න නෑ ඊට ඉස්සෙල්ලා තියෙන අකුර හල් ශබ්දෙන් ශබ්ද කරනවා දැන් පුතාලටත් පොත්පත්වල වහුව වෙනවා නේද එහෙම වචන අන්න එතකොට මතක තියාගන්න ඒක හේතුව දැන් මේක අපි බයික් එක කියන්නේ ඩයිව් එක කියන්නේ අපි කියන්නේ බයික් ඩයිව් ෆයිව් අන්න ඒ වගේ අවසාන vowel එක හඬ ගණන් ගන්නෙ නෑ ඊට ඉස්සෙල්ලා තියෙන අකුර හල් ශබ්දෙන් ගන්නවා next one I අකුරත් එක්ක R අකුර යෙදෙනවා නම් වචනවල මෙන්න හඬ හැදෙන හැටි BIRD bird DIRTY dirty IR වල ශබ්දේ නේ එතකොට D අකුරට එකතු වෙනකොට ඩ IR B අකුරට එකතු වෙනකොට bird dirty GIRL girl SIR SKIRT skirt SHIRT shirt next sound IE මේ අකුරු දෙකම vowel අකුරු දෙකක්නේ මේ දෙන්නා එකතු වෙනකොට මෙන්න බලමු අපිට ශබ්දය දෙන හැටි E කියන සවුන්ඩ් එක එනවා දික් ඉස්පිල්ලේ සවුන්ඩ් එක සිංහලෙන් කිව්වොත් දීර්ඝ ඉස්පිල්ලේ සවුන්ඩ් එක බලමු CHIEF අපි දන්නවා CH වල ශබ්දය හල් ඡයන්න IE එකතු වෙනකොට හල් ඡයන්නට දීර්ඝ ඉස්පිල්ලේ හඬ එනකොට chief FIELD field
P-I-E-C-E, peace. B-R-I-E-F, brief. N-I-E-C-E, niece. B-E-L-I-E-V-E, believe, believe. B-E-B-L-I-E, lee, V-E, මේක ඊ අකුරේ හඬ ගන්නෙ නෑ කිව්වනේ ටීචර්. අන්න දැන් ඒක මෙතනත් අපිට පැහැදිලි. believe, believe. තව වචන තියෙනවා ගොඩාක් තියෙනවා. දැන් මේ වාගේ ටිකක් දැනගත්තාම ඒ වගේ වචන කොට පුතාලට කියවන්න පුළුවන්. අපි තව ඉදිරියේදී කියවමු. අකුරු ගොඩක් තියෙන වචන, දිග වචන අපි කියවමු. next one, I කියන vowel එකත් එක්ක RE කියන අකුරු දෙක හැදෙනකොට මෙන්න බලන්න හඬ හැදෙන හැටි. හඬ හැදෙන්නේ මෙයා හඬෙන් එනවා. අය කියන හඬ එනවා. අපි බලමු. FIRE. IRE අය කියන හඬ හැදෙනවා නම් මුලට F අකුර එනකොට FIRE fire. fire. HIRE hire. WRE wire. දැන් පුතාලට තේරෙනවා මේවා මෙහෙම තව මේකට තව වචන අකුරු එමිනගෙන එනවා නම් මෙහාට vowel අකුරුත් එක්ක consonant අකුරු පුතාලට දැන් මේ ගොඩාක් සෑහෙන කොටසක් අපිට දැන් අහු වුණානේ. ඒවා හඬ හදලා ගන්න පුළුවන් පුතේ. ඒක හරිම ලේසි වැඩක්. හරි දුවේ පුතේ අපි දැන් I vowel එකත් ඉගෙන ගත්තා. අපි ඊළඟට O vowel එකෙන් හමු වෙමු. ඒ වෙනකොට පුතාලා මේ මුලින් ඉගෙන ගත්ත ටික හොඳින් බලාගෙන ප්‍රැක්ටිස් වෙලා ඉන්න. right, goodbye all.